ජලය එහෙමත් නැත්නම් වතුර කියන්නේ අපි හැමෝටම අත්‍යවශ්‍යම දෙයක්. ඒ වගේම අපි හැමෝගෙම දෛනික කටයුතු සපුරාලන්නට මේ ජල සම්පත ඉතාමත් උපකාරී වෙනවා. ඔයාගේ නිවසේ පරිභෝජනයට ගන්නා ජලය ආකාර 3කින් සපයා ගන්නට පුළුවන්. ඔයා ජලය ලබා ගන්නා මූලාශ්‍ර ලිඳක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් නල ලිඳක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ජලාපවාහන මණ්ඩලයෙන් ඒ කියන්නේ අපි කවුරුත් දන්න විදිහට වෝටර් බෝඩ් එකේ වෝටර් සප්ලයි එකකින් වෙන්නත් පුළුවන්. මේ ආකාර 3න් කුමන ආකාරයට ඔයා ජලය ලබා ගත්තත් මේ ජලය ඔයාට ගබඩා කිරීමේ අවශ්‍යතාවයක් ඇති වෙනවා. ඒකට හේතුව තමයි ඔයාගේ දෛනික කටයුතු ඉතා ඉක්මනින් සහ පහසුවෙන් කර ගැනීමට හැකියවීමත් తాවකාලිකව ජලය නොමැති අවස්ථාවල පරිභෝජනය සඳහා මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී ඔයා ජලය එක්රැස් කරගෙන එහෙම නැත්නම් ගබඩා කරගෙන තියාගත්තම ඔයාගේ දෛනික කටයුතු වලට ඉතාමත්ම පහසු වෙනවා. ඔන්න ඔය ආකාරයට ඔයා ජලය එක්රැස් කරගෙන තියාගන්නකොට අනිවාර්යයෙන්ම ඔයා දැනගෙන ඉන්න ඕනේ කාරණාවක් තියෙනවා. ඒ කියන්නේ දල වශයෙන් එක් පුද්ගලයෙකුට දිනකට අවශ්‍ය ජල ප්‍රමාණය කොච්චරද කියන එක. ඒකට හේතුව තමයි ඔයාගේ නිවසේ ජලය ගබඩා කර ගැනීම. ඒ කියන්නේ එක්රැස් කර ගැනීම සඳහා ඔයාට ප්ලාස්ටික් වතුර ටැංකියක් කඩෙන් මිලදී ගන්නට අවශ්‍ය වෙනවා. එහෙමත් නැත්නම් කොන්ක්‍රීට් වලින් නිපදවලා ඔයාගේ උඩුමහලේ ඒ කියන්නේ රූෆ් টොප් එකේ ලෑස්ති කරගන්න වෙනවා විශේෂිත වූ වතුර ටැංකියක්. ඔය ආකාර දෙකෙන් කුමන ආකාරයට ඔයා ටැංකියක් සූදානම් කරගත්තත් ඔයා දැනගෙන ඉන්න ඕනේ දිනකට වැය වෙන ජල පරිභෝජනය කොච්චරක්ද කියලා. සාමාන්‍යයෙන් ජලය එක් පුද්ගලයෙකුගේ භාවිතය සඳහා දිනකට ලීටර් 150ත් 200ත් අතර ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. අපි හිතමු ඔයාගේ නිවසේ සමාජිකයන් 5 දෙනෙක් නේවාසිකව ඉන්නවා කියලා. ඒ වගේ නිවසකට ජලය ලීටර් 1000ක් විතර වැය වෙන්න පුළුවන් දිනකට. එහෙම ජලය අවශ්‍ය වෙන්නේ සාමාන්‍ය දෛනික කටයුතු සඳහා. ඔබේ අවශ්‍යතාවයන් වැඩි නම් ඒ කියන්නේ අපි හිතමු ඔයාට වගා බිමක් තියෙනවා. අන්න ඒ වගා බිමට ජලය සපයන්න ඕනේ නම්. ඒ වගේම යම්කිසි නිෂ්පාදන කටයුත්තක් සඳහා ඔයාගේ නිවසේ ජලය භාවිතා කරනවා නම්. එහෙමත් නැත්නම් යම් ව්‍යාපාර කටයුත්තක් සඳහා ඔයා ජලය භාවිතා කරනවා නම්. අන්න ඒ වගේ අවස්ථාවල ජලය ගබඩා කර ගැනීමේ ධාරිතාවය ඔයට වඩා වැඩි වෙනවා අනිවාර්යයෙන්ම. අපි හිතමු ඔයා ප්ලාස්ටික් වතුර ටැංකියක් මිලදී ගන්නට සූදානම් වෙනවා කියලා. සාමාන්‍ය ලංකාවේ ප්ලාස්ටික් වතුර ටැංකිය ලීටර් 350 ඉඳලා ලීටර් 5000 දක්වා වූ ලොකු පරාසයක දිව යනවා. ඔය ආකාරයට ප්ලාස්ටික් වතුර ටැංකිය වගේම කොන්ක්‍රීට් වලින් ඔයාට වතුර ටැංකියක් නිර්මාණය කරගන්නත් පුළුවන්. වර්තමානයේදී බොහෝ විට ප්ලාස්ටික් වතුර ටැංකි බහුලව භාවිතා කළත් වසර ගණනාවකට කලින් කොන්ක්‍රීට් වතුර ටැංකි තමයි අපිට ගොඩක් දක්නට ලැබුණේ. මේ කොන්ක්‍රීට් වතුර ටැංකි අදටත් බහුලව භාවිතා වෙන අවස්ථා තියෙනවා. ඒ තමයි ඔයා මහල් නිවාස සංකීර්ණයක ජීවත් වෙනවා නම් ඒ කියන්නේ ඇපාර්ට්මන්ට් එකක ජීවත් වෙනවා නම් ඔන්න ඔය ඇපාර්ට්මන්ට් වල බේස්මන්ට් එකේ ඒ කියන්නේ පොළොවෙන් යට සීමාවේ ඔය කොන්ක්‍රීට් වතුර ටැංකි අනිවාර්යයෙන්ම නිර්මාණය කරනවා. ඒකට හේතුව තමයි වෝටර් බෝඩ් එකෙන් ඒ කියන්නේ ජලාපවාහන මණ්ඩලයෙන් දෛනිකව ලබලා දෙන සපයලා දෙන ජලය ගබඩා කර ගැනීමේ පහසුව සඳහා. ඉන්පස්සේ පොළොව යට ගබඩා වෙන පිරිසිදු ජලය ප්‍රෙෂර් පොම්ප මගින් ඉහළ මහලේ ස්ථාපනය කරලා තියෙන ඒ කියන්නේ රූෆ් টොප් එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන ප්ලාස්ටික් ටැංකි වලට පම්ප් කරනවා. ඔයාගේ නිවසෙත් ජලය ගබඩා කර ගැනීම සඳහා ප්ලාස්ටික් වතුර ටැංකි වගේම කොන්ක්‍රීට් වතුර ටැංකිත් භාවිතා කරන්නට පුළුවන්. එහෙමනම් දැන් අපි බලමු ප්ලාස්ටික් වතුර ටැංකි එකයි කොන්ක්‍රීට් වතුර ටැංකි එකයි තියෙන වාසි සහ අවාසි මොනවද කියලා. අපි ඉස්සෙල්ලම බලමු ස්ට්‍රෙන්ත් එක. ඒ කියන්නේ සවිශක්තිය කොහොමද කියලා. සාමාන්‍යයෙන් ප්ලාස්ටික් වතුර ටැංකියක් ගත්තාම කොන්ක්‍රීට් වතුර ටැංකියකට සාපේක්ෂව ස්ට්‍රෙන්ත් එක අඩුයි. ඒ කියන්නේ නිවසට ඉහළින් තියෙන ගසක අත්තක් වරුනොත් ඔය ප්ලාස්ටික් ටැංකිය උඩට එහෙමත් නැත්නම් ඔයා යම්කිසි උපකරණයක් භාවිතා කරනකොට ඒ උපකරණය තදින් එහි වැදුනොත් ඔන්න ඔය වගේ අවස්ථාවක ප්ලාස්ටික් වතුර ටැංකිය අනිවාර්යයෙන්ම ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ කියන්නේ කැඩිලා යන්න පුළුවන්. නමුත් ඔයාගේ නිවසේ හදලා තියෙන කොන්ක්‍රීට් වතුර ටැංකියක් නම් ඒ ඊටමත් ශක්තිමත්. අර මං කිව්ව කිසිම අවස්ථාවකින් එය කැඩෙන්නේ බිඳෙන්නේ ඩැමේජ් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි කොන්ක්‍රීට් වතුර ටැංකියේ කල් පැවැත්ම ඊටාම ඉහළයි. ඊට සාපේක්ෂව ප්ලාස්ටික් වතුර ටැංකියේ කල් පැවැත්ම ඊටාම අඩුයි. අනිත් කාරණාව තමයි මේ ප්ලාස්ටික් ටැංකියේ යුනිට් වේට් එක ගත්තාම ඊටාම සැහැල්ලුයි. ඒ කියන්නේ බරින් හරිම අඩුයි. ඊට සාපේක්ෂව කොන්ක්‍රීට් ටැංකියේ යුනිට් වේට් එක ඊටාම වැඩි. අනිත් එක තමයි මේ යුනිට් වේට් එක වැඩි නිසා ස්ලැබ් එක එහෙමත් නැත්නම් ඔයාගේ ගේ ඩිසයින් කරනකොට ඒ ගැන සැලකිලිමත් විය යුතුයි. ඒ කියන්නේ ස්ට්‍රක්චරල් ඉන්ජිනියර් කෙනෙක් දන්නවා ටැංකියේ ලෝඩ් එක ගන්න පුළුවන් විදිහට ස්ලැබ් එක ඩිසයින් කරන්න. ඊළඟට අපි බලමු මේන්ටනන්ස්. ඒ කියන්නේ නඩත්තු කිරීමේ පහසුව. ප්ලාස්ටික් වතුර ටැංකියක් ගත්තාම එය නඩත්තු කිරීමේ ඉතාමත්ම පහසුයි. හැබැයි කොන්ක්‍රීට් වතුර ටැංකිය නඩත්තු කරන්න ටිකක් අපහසුයි. ඒකට හේතුව තමයි DSL බැඳෙන්න පුළුවන් සම්භාවිතාව ප්ලාස්ටික් වතුර ටැංකියට වඩා වැඩි.
ඒ වගේම ඔයාට ඒවා සුද්ධ කරන්න ගියාම අමතර වියදමක් දරන්න සිද්ධ වෙනවා. ඊළඟට අපි ගමු ඉන්ස්ටොලේෂන් කියන කාරණාව. ඒ කියන්නේ සවි කිරීම. එහෙමත් නැත්නම් ඉදි කිරීම කියන කාරණාව. ප්ලාස්ටික් වතුර ටැංකිය සවි කිරීම ඉතාමත් පහසුයි. හැබැයි කොන්ක්‍රීට් වතුර ටැංකිය ඔයාට නිර්මාණය කරන්න වෙනවා, ඉදි කරන්න වෙනවා. කොන්ක්‍රීට් වතුර ටැංකිය ඉදි කරන්න ටිකක් අපහසුයි. ඒ විතරක් නෙමෙයි, ඒ සඳහා වෝටර් ප්‍රූෆින් එකකුත් ඔයාට කරන්න සිද්ධ වෙනවා. අපි මේ එක්කම බලමු ගතවන කාලය පිළිබඳව. ප්ලාස්ටික් වතුර ටැංකිය සවි කිරීම ඉතාමත් පහසුයි වගේම ගතවන කාලයත් ඉතාම අඩුයි. හැබැයි කොන්ක්‍රීට් වතුර ටැංකියක් ඉදි කරන්න ගියාම එහෙමත් නැත්නම් නිර්මාණය කරන්න ගියාම ලොකු කාලයක් ගත වෙනවා. දැන් අපි බලමු ක්වොලිටි එක කොහොමද කියලා. සාමාන්‍යයෙන් ප්ලාස්ටික් වතුර ටැංකියක් ඔයා වෙළඳ පොලෙන් මිලදී ගන්නා නිසා ඒ වෙළඳ පොලේ තියෙන ප්‍රධාන පෙළේ ආයතනයකින් ඔයා මිලදී ගත්තොත් එහි ප්‍රමිතිය ගැන ඔයාට කිසිම ගැටලුවක් ඇති වෙන්න විදිහක් නැහැ. ඒකට හේතුව තමයි SLS වලට අනුකූලව නිෂ්පාදනය කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් බ්‍රිටිෂ් ස්ටෑන්ඩඩ්ස් වලට කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් යුරෝ ස්ටෑන්ඩඩ්ස් වලට වෙන්නත් පුළුවන්. ඔන්න ඔය ආකාරයක යම් ප්‍රමිතියක් අනුගමනය කරලා ඒ ප්‍රමිති සහතිකයත් එක්ක තමයි ඔවුන් නිෂ්පාදනය වෙළඳ පොළට එවන්නේ. නමුත් කොන්ක්‍රීට් වතුර ටැංකියක් නිර්මාණය කිරීමේදී ඒ කොන්ත්‍රාත්කරු හෝ ඒ බාසුන්නැහේගේ පළපුරුද්ද හා හැකියාව මත සහ ඔයා භාවිතා කරන අමුද්‍රව්‍ය වල ප්‍රමිතිය සහ ඒ අමුද්‍රව්‍ය නිසි ප්‍රමිතියකින් හදපු අමුද්‍රව්‍ය නිසි ප්‍රමිතියට භාවිතා කරනවාද යන්න කියන කාරණා අනුව තමයි එහි ප්‍රමිතිය තීරණය වෙන්නේ. අපි හැමෝම දන්නවා වතුර ටැංකියක් වගේ දෙයක පුංචි ලීක් එකක් හරි ඇති වුණොත් ඒ යථා තත්ත්වයට පත් කරගන්න හරිම අපහසුයි. මේ ප්ලාස්ටික් වතුර ටැංකිය වල තියෙන තවත් එක් සුවිශේෂී වාසියක් තමයි ලීක් වෙන්න පුළුවන් සම්භාවිතාව ඉතාමත්ම අඩුයි. හැබැයි මේ කොන්ක්‍රීට් වතුර ටැංකියක ස්ට්‍රක්චර් එක හරියට නිර්මාණය කරේ නැත්නම් ඒ විතරක් නෙමෙයි වෝටර් ප්‍රූෆින් එක හරියට කළේ නැත්නම් ලීක් වෙන්න පුළුවන් සම්භාවිතාව ඉතාමත්ම ඉහළයි. ප්ලාස්ටික් වතුර ටැංකිය මෙන්න මේ වගේ ගැටලුවක් තියෙනවා. සාමාන්‍යයෙන් වතුර ටැංකිය හිරු එළියට නිරාවරණය වෙන නිසා තද හිරු රශ්මිය නිසා කලර් ෆේඩ් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අවර්ණ වෙන්න පුළුවන්. නමුත් ඔයාගේ නිවසේ තියෙන්නේ කොන්ක්‍රීට් වලින් හදපු වතුර ටැංකියක් නම් හිරු රශ්මිය නිසා කිසිම බලපෑමක් ඒ කොන්ක්‍රීට් වතුර ටැංකියට ඇතිවන්නේ නැහැ. මේ එක්කම තවත් ඔයාලට කියන්න වැදගත් කාරණාවක් තියෙනවා. ඒ තමයි ප්ලාස්ටික් වතුර ටැංකියේ හිරු එළියට නිරාවරණය වෙලා තියෙන අවස්ථාවක වගේම රස්නේ කාලයවලදී ඒකේ ඇතුලේ තියෙන ජලය ඒ වතුර ඉක්මනට රත් වීමක් සිද්ධ වෙනවා. ඊට සාපේක්ෂව කොන්ක්‍රීට් ටැංකියේ වතුර ඊටාම සිසිල්. ඒ කියන්නේ රස්නේ කාලයකට හෝ දැඩි හිරු රශ්මියට ඇතුලේ තියෙන ජලය රත් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. තවත් වැදගත් කාරණාවක් තමයි ප්ලාස්ටික් වතුර ටැංකියේ ෆ්ලෙක්සිබිලිටි එක වැඩි නිසා, ඒ කියන්නේ නම්‍යශීලී බව වැඩි නිසා ඒකට බට සම්බන්ධ කිරීමේදී ඊටාම පහසුයි වගේම ලීක් වෙන්න පුළුවන් සම්භාවිතාවත් ඊටාම අඩුයි. හැබැයි කොන්ක්‍රීට් වතුර ටැංකියේ හાર્ඩ්නස් එක වැඩි නිසා, එහෙමත් නැත්නම් දෘಢභාවය වැඩි නිසා බට සම්බන්ධ කිරීමේදී හරියට සම්බන්ධ නොවෙන්නට පුළුවන්. වතුර ටැංකියක් සවි කිරීමේදී මම ඔය කිව්වේ වාසි සහ අවාසි වලට අමතරව ඔයාගේ සාක්කුවට එහෙමත් නැත්නම් පර්ස් එකට බලපාන ප්‍රබලතම වාසිය සහ අවාසිය තමයි ප්ලාස්ටික් වතුර ටැංකියක් ඔයාගේ නිවසට සවි කරොත් ඔයාට මුදල් ඉතුරු කරගන්නට පුළුවන්. ඒ කියන්නේ කොන්ක්‍රීට් වතුර ටැංකියක් සවි කරන්නට එහෙමත් නැත්නම් ඉදි කරන්නට යන වියදමට වඩා අඩු වියදමක් තමයි ප්ලාස්ටික් වතුර ටැංකියකට වැය වෙන්නේ. හැබැයි මේකත් හොඳට මතක තියාගන්න, ඔයාගේ නිවසේ ඉන්න සමාජිකයන් ගණන අනුව තමයි, ඒ කියන්නේ ඔයාගේ නිවසේ ජල පරිභෝජනය කොච්චරක්ද කියන එක දැනගෙන තමයි ඔයා තීරණය කරන්න ඕනේ කුමන පරිමාවයෙන් යුත් ටැංකියක් ඔයාගේ නිවසට යොදා ගන්නවද කියලා. මොකද ඔයාගේ අවශ්‍යතාවය අනුව එක් ධාරිතාවෙන් යුත් ටැංකි තියෙනවා ඔයාට අවශ්‍ය විදිහට මිලදී ගන්න. එහෙමනම් මේ වගේ වැදගත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් අපි හම්බ වෙමු. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවොත් එක්ක මගේ වීඩියෝ ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා රතු පාටින් තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. එහෙම කළොත් තමයි ඔයාට මගේ වීඩියෝස් දාපු ගමන් බලන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් අපි හම්බ වෙමු.